Welcome to EPL channel. Black Friday, another sales event. Black Friday එක එන්න දවස් කිහිපයක් තියෙනවා. ඉතින් මේකට ලෑස්ති වෙලා මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. එතකොට sales event ගැන ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා 11 එකටත් මම කරා වීඩියෝ එකක්. ඉතින් Black Friday කෙනුත් ඔයගලන්ට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේක මේ අවුරුද්ද නෙමෙයි ඊන අවුරුද්දටත් මේක වැදගත් වෙයි. right එතකොට Black Friday ගොඩක් sales වලින් මේ ගොඩක් උපේන කට්ටිය ඉන්නවා. ඉතින් ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේකෙදි preparation එකක් තමයි ඇත්තටම අවශ්‍ය වෙන්නේ වෙන මොකකටවත් වඩා. ඔයා ලෑස්ති වෙන්න ඕන මේකට. එතකොට ඔයා හරියාකාර මේ දේවල් බලනවා නම් මොකද ඕනම customer කෙනෙක් අපේ ලංකාවේ පිට විදියට හිතනකොට ඕනම කෙනෙක් බලන් ඉන්නවා මේ වගේ events එනකන් ඒගොල්ලන්ගේ තියෙන සමහර items ගන්න අඩුවට ගන්න. ඊට අමතරව ඒක නොදැන ඉන්න කට්ටියක් ඉන්නවා. ඉතින් මේ දෙගොල්ලන්ම පුළුවන් ඔයාගේ store එක ඇතුළට අරගෙන ඔයාගේ නැති sale එකක් ඇති කරගන්න. 27/11 මේ සිකුරාදා තමයි තියෙන්නේ. ඉතින් එදා වෙනකොට ඔයා මේක කොච්චර ready වෙනවද? එදාට ඔයා items දානවද? ඊට කලින් දානවද? මම නම් කියන්නේ මම කරන process එකම කියන්නම්. මම මෙච්චර කාලයකට කරපු process එකක්. එතකොට මේක මේ Black Friday sales event එකක් විදිහටම නෙමෙයි ඔයාට normally කරන්න පුළුවන්. එතකොට sales event නැති වුණාමත් නැති කාලෙක වුණත් මේක කරලා පොඩි effect එකක් ගන්න පුළුවන්. අන්න ඒක තමයි ගන්න ඕන. Black Friday කියන එකෙන් තියෙන effect එකට අමතරව ඔයා creative විදිහට හිතලා ඔයා තව effect එකක් මේකට ගන්න කොහොමද මේකෙන් ඔයාගේ store එක ඇතුළට මේ sales ගන්න කියලා. You have the luxury to have a head start. ඔයාට තියෙනවා හොඳ අවස්ථාවක් මේක head start එකක් ගන්න. දැන් එතකොට දවස් කිහිපයකින් මේක මේ පටන් ගන්නවා නම් ඔයාට followers ලා ඉන්නවා නම් ඔයාට මේ buyers ලා ඉන්නවා නම් ඔයාට පුළුවන් මේකෙන් ලොකු මේ opportunity එකක් ගන්න හොඳ මේ අවස්ථාවක් මේක තියෙන්නේ. Followers, recent buyers, continuous buyers, any buyers. ඉතින් මෙතන ඉන්න ඕන කෙනෙක්ම ඔයාට පුළුවන් ගන්න. එකින් එක බැලුවොත් followers ලා ඉන්නවනම් ඔයාගේ බලා ගන්න පුළුවන්. ඒතර අලුතෙන් item එකක් දාන්න පුළුවන්. pre Black Friday price reduction කියලා. එහෙම වුණනම් listing එකක් හදලා දාන්න පුළුවන්. ඒ පළවෙනි එක. එතකොට ඔයාට පුළුවන් similar item එකක් හරි නැත්නම් අලුතෙන් දාන item එකක් හරි ඒක බලන්න AliExpress එකේ ඔයා කරන website එකේ හරි already Black Friday වලට offers දෙන item එක අලුතෙන්ම දානවා. right ඔයා දානකොට ඔයාට followers හොඳ සංඛ්‍යාවක් ඉන්නවනම් ඔන්න ඒගොල්ලෝ trigger වෙනවා. ඒගොල්ලෝ ඇවිල්ලා ගන්නවා. එතකොට pre Black Friday offer එකක් විදිහට දානවා. මතක ඇතුව එතකොට 27 වෙනිදාට ගිහිල්ලා Black Friday offer එකක් විදිහට ඒක දාන්න. එතකොට අර ඕන කෙනෙක්ට එදා වෙනකන් ඉන්නේ නැතුව මේ අපි කියන්නේ shopping rush එක කියලා ඕන කෙනෙක් ඔලුවට යන්නේ නැතක එතකොට එයා ඒ කාලේ එන්න ඒ දවසේ එන්න කලින් ඔයාගේ opportunity එකක් තියෙයි items එක ගන්න. එතකොට ඒ කාලේ වෙනකොට අලුතින් දැන් මේක අපේ මේ Friday වෙනකොට ඔයාගේ count එකක් තියෙයි sold items වල. sold item පහක් තිබ්බා කියන්නකො. views ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. එතකොට trending item එකක් වෙලා ඉවරයි. ඉතින් ඒකයි මම කියන්නේ followers line ගන්න පුළුවන් සාධකේ ඔයාට පුළුවන් trending නැති item එකක් කරගෙන trend කරගන්න. ඉතින් ඒකෙන් opportunity එකක් ගන්න පුළුවන්. recent buyers ළඟදී ගත්ත buyers ඔත් එක පොඩ්ඩක් ඔයා ගනුදෙනුවේ ඇති. right ඒගොල්ලන්ට message එකක් දාන්න මම level 11 එකේ කිව්වාගේ flyer එකක් හදලා දාන්න right මෙන්න pre Black Friday sale එකට තියෙන කලින් මම මෙන්න hand pick කරා server මේ item එක ගන්න සර් කැමති නම් ගන්න පුළුවන්. ඒතර ඔක්කොම item හරි ඔයාට select කරගන්න item හරි නැත්නම් customer ටික නැස ඕන item එක select කරලා මම සර්ට offer එකක් දෙන්න මේ pre Black Friday offer එකක් කියලා. ඉතින් එහෙම ගන්න. එයා ගත්ත item එකට similar නැත්නම් ඒ ගත්ත item එකම නැවත ඔයාට sale එකක් දෙන්න මේ discount එකක් දෙන්න පුළුවන්. එහෙම කරන්න recent buyers line ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මොකද එයාට අලුත් opportunity එකක් විදිහට ඔයාව අලුතෙන් දැනගන්නේ. ඉතින් මේ අවස්ථාවේදී ඔයාට පුළුවන් වෙයි ගොඩක් customers ලව අලුතෙන් ආපු customers ලව ඔයාගේ පැත්තටම නම්ම ගන්න. ඔයාගෙන් ඉදිරියටම continuous buyer කෙනෙක් විදිහට convert කරගන්නත් ඔයාට හැකියාව තියෙනවා. ඊට පස්සේ continuous buyers. ඒ කියන්නේ ඔයාගේ දිගටම එන කට්ටිය. ඒ කියන්නේ ඔයත් එක්කම ඉන්න වොචර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දිග දිගටම දැන් අපි කාටත් ඉන්නවා continuous buyers ලා repeat buyers ලා ඉන්නවා. ඒ කියන්නේ මාසෙට සැරයක් ගන්න කට්ටිය ඉන්නවා. සතියට සැරයක් ගන්න එක එක items වෙනුවෙන් ඉන්නවා. අන්න ඒගොල්ලන්ට ලොකු opportunity එකක් විදිහට යවන්න. ඒගොල්ලන්ට කියන සර් මම hand pick කරා සර් මෙන්න Black Friday rush එකට කරේ shopping rush එකට කරේ මෙන්න සර් මේ opportunity එක දෙනවා සර් කැමති නම් ගන්න පුළුවන්. මේ ගන්නට තමයි මම දෙන්නේ. මෙහෙමයි කියලා කියන්න පුළුවන්. එතකොට කියන්න සර් වෙන කෙනෙක්ට දෙනවට වඩා සර්ට මේ opportunity එක දෙන්නේ සර් මගේ හොඳ බය කෙනෙක් නිසා. සර් මාත් එක්ක දිගටම හිටපු නිසා. ඉතින් ඒකයි මේ shopping rush එකට කලින් මම දෙන්නේ. සර්ට කැමති නම් මේක ගන්න පුළුවන්. එතකොට මට මේක immediately ship කරන්න පුළුවන් කියලා කියන්න. එතකොට හැම වෙලේම try කරන්න ඔයාගේ මේ margin එක අපි හිතමු 30 ඉන්නව නම් 25ක් වගේ අඩු කරන්න. පොඩි අඩු කිරීමක් කරන්න. එතකොට ඒක යා දැක්කම අඩු කිරීමක් වෙන්න ඕන. නැත්තම් ඔයා
මෙතන ගොඩක් කට්ටිය කරන්නේ සේල් ඉවෙන්ට් එක එනකොට ප්‍රයිස් එක වැඩි කරලා දීන ප්‍රයිස් එකටම ගන්නවා. එහෙම නැහැ. ඔය කන්ටිනියු බය කෙනෙක් දන්නවා ඔයාගේ ප්‍රයිස් රේන්ජ් එක. ඉතින් හිතන්න 120 වගේ අඩුවට ඔයාලට අයිටම් ගොඩක් විකුණ ගන්න හැකි වුණොත් ඔයාලට පුළුවන් වෙනවා ඒ ඔයාගේ ප්‍රොෆිට් එක හරියටම කැල්කියුලේට් කරගන්න. අන්තිමේටම any buyer අන්තිමේටම ඕන බය කෙනෙකුත් එක්ක අවුරුද්දකින් ගත්ත බයස්ලා ඇති. සමහරවිට ඔයාගේ මං කියලා තියෙනවා ඒව නෝ මේ එකතු කරගන්න ඒ වගේ ඩේටාබේස් එකක්. ඒගොල්ලන්ටත් යවන්න. right මෙන්න ප්‍රී මේකින් තියෙනවා සර් මගේ එක දවසක් හරි ගත්ත කෙනෙක් කාලෙක හරි මෙන්න සර් ඔෆර් එකක් තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් වෙනවා ටෙම්ප්ලේට්ස් එකක් හදාගෙන එක එක විදියට කස්ටමර්ස්ව අප්‍රෝච් කරන්න. ෆලෝවර්ස්ලට යන නොටිෆිකේෂන් ඔටෝමැටික්ලි යනවා. රීසන් බයස්ලට වෙන මේකක් කන්ටිනියස් බයස්ලට ඉතින් ඕක. ඉතින් මේක හදාගන්න ඇත්තටම එච්චර වෙලාවක් යන්නේ නැහැ. ඔයා පැයක් එකමාරක් මහන්සි වුණොත් මේකට හදාගෙන ටෙම්ප්ලේට් එකක් කියලා මම මීන් කරේ මැසේජස් විදිහට හදන්න පුළුවන්. හොඳ ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් හරි හොඳට ෆොටෝෂොප් ඕන කෙනෙක් හරි හොඳ මේ ෆ්ලයර් එකක් හදලා යවන්න පුළුවන්. එතකොට අදාළ කාලෙට කලින් දෙන නිසා ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ඕකට ඇතුළට එනවා. ඉතින් අපිට අවශ්‍ය වෙන දේ තමයි view එක. view එකක් ඇවිල්ලා ඉවරයි. potential customer කෙනෙක් කියන potential buy එකක් කියන්නේ. ඉතින් ඔයාට පුළුවන් වෙයි ඔයාගේ නැති sales ටික ඇති කරගන්න ඔන්න ඕකේ ඔය method එකකින් use කරොත්. මේ ඒක වෙනකම් බලන් ඉන්න එපා. අපි ඉදිරියට ගිහිල්ලා pre sale එකක් කියලා. මම මෙතනදී mean කරේ ඒක black friday කියලා විතරක් නෙමෙයි. ඕනම ඉවෙන්ට් එකක ප්‍රී සේල්ස් එකක් කරා ප්‍රී සේල් මේ ඔෆර් එකක් යවන්න. එතකොට කස්ටමර්ස් හරි කැමතියි. මොකද පිටරට කට්ටිය උන් කැමතියි ඒගොල්ලන්ට ඇප්‍රීෂিয়েෂන් එකක් දෙනවට. අපි උනත් කැමතිනේ අපිට මේ ඊට වඩා පිටරට කෙනෙක් කැමතියි තමන්ට තමන් වැලියබල් කියලා දේ ඒත්තු ගන්නනවට. ඉතින් ඒකෙන් පුළුවන් ඔයාට මෙතන ඔයා හරියට මේ ඔළුව මහන්සි කරලා පොඩ්ඩක් හිතුවොත් ඔයාට පුළුවන් නැති සේල්ස් එක ඇති කරගෙන තව ඉදිරියටම යන්න. ඉතින් මේ වලින් ෆික්ස් ෆෝමැට් නේ යන්නේ. ඔක්ෂන් නෙමෙයිනේ. ඉතින් ෆික්ස් ෆෝමැට් එක විකුණන එක තමයි මේ වලින් අපි ફોකස් කරගන්නත් ඕන. ඉතින් ඔයාලා අර කලින් කිව්වා වගේ ගොඩක් වීඩියෝ වල කියලා තියෙනවා. ඔයාගේ perform කරන්න නැති item list එක එක තැනකට දාගන්න. right. ඒ ටිකට මුලින්ම offer එක හදනවා. ඊට පස්සේ හැම මේ middle normally යන ටික අන්තිමේටම යන්නෙම නැති item ටිකට හොඳ offer එකක් දීලා දාන්න. ඒක අන්තිම step එකට තියාගන්න මේවා try කරන්න. එතකන් අර පොඩ ඔයාගේ දේවල් ටික හිමීටම හදාගන්න. Black Friday එනකන් ඉන්න නැතුව ඉදිරියට අඩිය තියලා මේව කරන්න. දැන් අද වුණත් ඔයාට පුළුවන් ඒක ලෑස්ති වෙලා අද දවසේම listing එකකුත් දාන්න. moving non moving offers මේ ඕන එක move වෙන item non moving items හැම දෙයකටම offer එකක් විදිහට යවන්න. කැමති කෙනා ගනි, කැමති කෙනා ignore කරලා යයි. කවුරු හරි කමන්නේ නැහැ. එළවිල්ල ගන්නවා නම් හොඳ view එකක්. ඉතින් ඔයා හිතන්න කාලයක් ඔයා ස්ටෝර් එක හදන් ආපු කෙනෙක් නම් හොඳ තැනක ස්ටෝර් එක තියෙනවා නම් ඉතින් හොඳ අවස්ථාවක් ඕන කෙනෙක්ට හොඳ රිලේෂන්ෂිප් එකක් බිල්ඩ් කරලා තියෙනවා කස්ටමර්ත් එක්ක යවන සැනින් අනිවාර්යයෙන්ම ගනි. ගොඩක් ඉන්නවා දැන් මගේ කස්ටමර්ස්ලා ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ යවන සැනින් ගන්නවා මෙහෙමයි කියලා. මොකද ඒගොල්ලෝ දන්නවා එවන ප්‍රොඩක්ට් එක ජෙනුයින් හැන්ඩල් කරන කෙනා ජෙනුයින් එයාට රිස්ක් ෆ්‍රී මේක කරගන්න පුළුවන් කියලා. මොකද මේ අර රිලේෂන්ෂිප් එක තමයි බිල්ඩ් වෙන්නේ. ඉතින් ඒතනදී තව ඔපචුනිටි එකක් තමයි ඔය බල්ක් ඕඩර්ස් කරන කට්ටිය. ඔයාගෙන් කවදා හරි දවසක බල්ක් ඕඩරයක් කරන් තියෙන කෙනෙක්ට මැසේජ් එකක් යවන්න රයිට් මෙන්න මේක ඔෆර් එක තියෙනවා ප්‍රී එකක් මම ඔයාට දෙනවා. ප්‍රී මේ සේල් ඔෆර් එක. ඔයාට කැමති නම් මේක ගන්න පුළුවන්. අද ගන්න බෑ නැත්නම් එදාට හරි ගන්න පුළුවන්. මේක පොඩ්ඩක් නොටිෆයි කරේ ඔයාට මේකේ වැදගත් වෙයි කියලා. එතකොට අර සිලෙක්ට් කරගන්න කොහොම කස්ටමර් දැන් ඔයාට නෙගටිව් එකක් දුන්න කස්ටමර් කෙනෙක්ට මේවා දෙන්න යන්නේ මේ වගේ කියන්න යන්න එපා. එතකොට තව ප්‍රශ්නයක් වෙනවා. මොකද ඔයාට එයාගෙන බෑඩ් ෆීලිං එකක් තමයි තියෙන්නේ. හැබැයි ඔයත් එක්ක අර මෙතන එකයි කියන්නේ වයිස්ලි හිතන්න හැම කෙනෙක්ටම නෙමෙයි ඔයා ෆිල්ටර් කරගන්න ඕන මොකද්ද කරන්න කියලා. මේක ඇත්තට හැම වෙලෙම කියන්නේ එක මේක බිස්නස් එකක්. මේක අපි ආපුත්තාව ගියොත් ගියා කරන එක නෙමෙයි බිස්නස් එකක්. බිස්නස් එක කරන තියෙනවා මේ එක එක ස්ට්‍රක්චර්ස්. අනේ ස්ට්‍රක්චර්ස් වලට හදාගෙන මේව කරගන්න. ඔයාගේ කම්පියුටර් එක ලැප්ටොප් එක ගත්තත් ඔයාගේ නමට වෙනම බිස්නස් එකක් විදිහට යූසර් නේම් එක හදලා තියාගන්න ෆයිල්ස් ටික. right මේක මෙන්න මේ අවස්ථාවේ මේක මේ අවස්ථාවේ මේ කස්ටමර්ස් ඒ වගේ හදාගන්න ඔයාටත් අර පොඩ්ඩක් කන්ෆිඩන්ස් එකක් එනවා. right මම මේ කරන්නේ ග්ලෝබලි බිස්නස් එකක් කරන්නේ. මේකෙන් මට එතකොට ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඔයාවත් එක්කම බිසි වෙයි. එතකොට වෙන දේවල් ගැන හිතන්න වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් කෙලින්ම මේක ફોකස් කරගෙන කරන්න. එතකොට නැති සිතුවිලිත් ඇති වෙයි. ඔයාට මේක තව ඉදිරියට ඩෙවලොප් කරන්න ඕන නිසා. ඔයාගේ කාමරෙන් ඉන්නවනම් කාමරෙන් ඔෆිස් එකක් ගන්න තැනට වැඩි. ඔෆිස් එකෙන් පස්සේ තව කෙනෙක් හයර් කරන තැනට වැඩි. ඉතින් එහෙම හැම කෙනෙක්ම දිනුනේ කවුරුත් එකපාරටම දිනු වෙන්නේ නැහනේ. ස්ටාෆ් එකක් කරන්නේ. ඉතින් එහෙම හිතන්න මම පොඩි දෙයක් කිව්වේ දැන් එකතු කරේ. ඔයාගේ අර ඩ්‍රීම්ස් ටික ඔයාට අචීව් කරගන්න පුළුවන් වෙයි. හිමීට ඔබ ප්‍රෝග්‍රස් කරගත්තොත්. right
මේ ඔක්කොම මේව කළා ඔක්කොම එකට තියලා ඔයවල දාන්න send all in එතකොට කෙනෙක් ඇවිල්ලා බලලා ඔයගෙන් අනිවාර්යයෙන්ම item එක ගන්න ගොඩාක් ඉඩකඩ වැඩි. මොකද offer එකක් එනකොට අනිවාර්යයෙන්ම දන්නවා sale event එකක් යනකොට ඉක්මනට shopping fee එක වගේ තමයි යන්නේ shopping rush එක තමයි වෙන්නේ. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා මේක හැම එකටම වැදගත්. අනිත් දේ තමයි මට කියන්න අමතකුනේ let them know they are privileged. ඒගොල්ලන්ට කියන්නේ ඒගොල්ලෝ privilege කට්ටියක් කියන එක ඔලුවට දෙන්න ඕනේ. කියනවා යවන message එක හොඳට යවන්න. ඒකෙන් යාට ලොකු මේ වැදගත්කමක් එයි. මම අර කිව්වේ එකයි. ඒගොල්ලෝ appreciate කරන ගොඩක් කැමතියි කියලා. opportunity before the sale event. ඒක තමයි ඔලුවට දාන්න opportunity එකක් තියෙන්න ඕනේ sale event එකට පස්සේ. මේ කලින්. ඉතින් එහෙම කරනවා නැත්නම් ඊට පස්සේ වට කරන්න පුළුවන් මගේ sale event වල තියෙනවා. මේකේ pre-sale කරනවා. ඊට පස්සේ sale event එක තියෙන ඊට පස්සේ post sale කියලා වෙනවා. අර මගේ ක්‍රිස්මස් සීසන් වීඩියෝ එකේ තියෙනවා ඒක කරන හරි ප්‍රොසෙස් එකම දාලා මේ ප්‍රී සේල් එක ඊට පස්සේ පෝස්ට් සේල් එක මේ කරන්ට් සේල් එක ඊට පස්සේ පෝස්ට් සේල් එක. ওই තුනෙන්ම පුළුවන් මේව ගන්න. මොකද මිස් වෙන කෙනෙක් බලන් ඉන්නවා රයිට් අඩි මට මේක මිස් වුණා රයිට් ඊට පස්සේ ඔපචුනිටි එකක් දෙනවා පෝස්ට් සේල්ස් කියලා තවත් කට්ටියකට යවන්න පුළුවන්. ඉතින් ඒක වයිස්ලි හිතලා කරන්න. එතකොට මේ වාට පුළුවන් වෙයි තව සේල්ස් එකක් වාගේ ෂෝ එක ඇතුළට ගන්න. right make sure the offered price is less than the sale event price. pre-sales එකට යවනවා නම් මෙතන පොඩි eBay දෙයක් මම pre-sales එක යවනවා නම් make sure එක less අඩු එකක් තමයි යවන්නේ. ඔයාගේ හොඳම customers වලට තමයි ඒක යවන්න ඕන. right ඒගොල්ලන්ට කියන right මේකේ offer එකේ දාන price එකකට ටිකක් අඩුවෙන් තමයි මම මේ දීලා තියෙන්නේ මේ opportunity එක grab කරගන්න කියලා අර ඒක ගන්න කුතුහලය වැඩි කරන විදිහට message එකක් යවන්න. right prepare and execute. ලෑස්ති වෙලා හරියාකාරව එක ලබා ගන්න. right හිතනවා දෙයක් ගන්න නැති කියලා sales නැති දවස් වලටත් මේ වගේ දෙයක් try කරන්න පුළුවන්. ගොඩක් කටේ try කරනවා. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට good luck. think wisely, don't work hard, work smart. Happy selling. please subscribe my channel. අපේ sister channel එක epal hub english language එකෙන් තියෙනවා. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂකයා group එක තියෙනවා. යක්ෂකයා page එක තියෙනවා. fb group එක තියෙනවා. epal hub epal page එක තියෙනවා. මේ හැම එකෙම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරන ඉදිරියටම ගිහිල්ලා ලංකාවට ඩොලර්ස් අරන් එන්න. right එහෙනම් බොහොම ස්තුතියි බැලුවට all the very best. bring more to Sri Lanka. Happy selling.